Welcome to ePal channel. eBay social media and reviews manipulation. social media වල reviews උයි අපි පාවිච්චි කරන විදිහේ ගැටලු තියෙනවා. ඒකේ අපි නොදැනුවත්ව කරාට eBay එක මේක අල්ල ගන්න අවස්ථා තියෙනවා. අපිව catch කරනවා. ඒ කියන්නේ අපිව එක තැනකට කෝණ කරන අවස්ථා තියෙනවා. ඉතින් කෝණ කරන අවස්ථාව වෙන්නේ account එක restrict වෙන එක. suspended එක නෙවෙයි suspend කියන්නේ අන්තය restrict කියන්නේ මුල. ඉතින් මේක මගේ මේ follow කෙනෙක්ගෙන් මම ගත්ත මේ experience එකක්. මේක තිබ්බ policy එක ඉතින් අපිට effectively පෙන්වන්න පුළුවන් ඉන්නේ ඒක කාට හරි ඒ අත්විඳිනකොට තමයි අපිට ඉෆෙක්ටිව් විදිහට දැනෙන්නේ. ඉතින් මේ ඒ වගේ අවස්ථාවක් මේකේ තියෙනවා your account has been restricted social media and reviews manipulation policy. ඒක යටතේ මේක සස්පෙන්ඩ් ලා තියෙනවා. ඉතින් social media වල share කරන එක හොඳ දෙයක්. හැබැයි share කරන්න ඕන මොකටද කියන එක බලන්න ඕන. අපි share කරලා ඉල්ලන්නේ feedbacks ද reviews ද අන්න ඒ වගේ දෙයකට මේ වුණොත් අපි ගොඩක් වෙලාවට අපේ account එක suspend වෙන්න restrict වෙන්න ඉඩ තියෙනවා. මම පෙන්නනවා මේකේ තියෙන ටික. එතකොට මෙයාට එවලා තියෙන්නේ මේ විදිහට your account has been restricted social media and reviews manipulation policy. මේක වෙලා තියෙනවා ඒක follow කරලා නැහැ. අපි දැන් ගොඩක් කට්ටිය දන්නවා මේ policies ගැන තියෙන මම playlist එකකම දාන්නම්. එතකොට ඒකේ බලා ගන්න පුළුවන්. අපිට එවන්නේ සාමාන්‍ය මෙන්න මේ වගේම තමයි restrict කරනවා. අපි මේක follow කරේ නැහැ මෙහෙමයි කියලා. ඉතින් මෙතන තියෙන්නේ මේ policy එකේ හැටියට තියෙනවා selling product reviews, social media likes, followers and similar services is not allowed. ඒ කියන්නේ අපි දාන picture එක වුණා තියෙන්න බෑ. මෙහෙම කියලා. ඉතින් අපිට සමහර කට්ටිය ඉන්නවා eBay එකේ දාලා Facebook එකට කට්ටිය අද ගන්න. ඒ විදිහ. කියන්නේ ඒගොල්ලෝ page promote කරගන්න. ඒ වගේ ගොඩක් කට්ටිය පිටරට ඉන්නවා. මෙතන මේ user ගේ වෙලා තිබ්බේ මම දකින විදිහට එයාත් කිව්වේ මේකේ තියලා තිබිලා තියෙනවා මේ reviews කියන්නේ reviews අපිට ලබා දෙන්න කියන එක. අන්න ඒක තමයි ගැටලු වෙලා තිබෙන්නේ. කියන්නේ feedback එකක් අහනවා කියන එක. ඉතින් මේ වගේ feedback අපි දන්නවා අහන්න බෑ, මුකුත් කරන්න බෑ. ඉතින් මෙතන තියලා තියෙන your listing appears to be intent for boosting or controlling feedback rather than selling a product. ගොඩක් එක අපි දන්න දෙයක් තමයි අපි ගොඩක් දන්නවා අපි e-book දාලත් කරන දෙයක්. ඒක වගේම තමයි මේ වෙන පැත්තක්. අපි කවුරුත් හිතන්නේ නැති පැති. හැබැයි ෆීඩ්බැක් ගන්න මේ විකුණන විදියට තමයි යා ඒක දාලා තියෙන්නේ ඇත්තේ. ඒක තමයි මේක අල්ලගෙන තියෙන්නේ. ඉතින් සෝෂල් මීඩියා පැත්තට වඩා මෙතන තියෙන්නේ අර විදිහට ඉතින් සෝෂල් මීඩියා වලත් අපිට මේ eBay එක assume කරන්නේ එකයි සෝෂල් මීඩියා වල ගිහලා දාන ප්‍රොඩක්ට් එකක් right. මෙන්න මේකට ඇවිල්ලා අපිට දෙන්න ෆීඩ්බැක් එකක්. මෙන්න මේ item එක ගන්න. අන්න ඒ වගේ. ඉතින් ඒ වගේ දේවල් කරන්න බෑ. ඉතින් අපි link එකක් එක දැම්මම eBay එකේ ඉන්නේ මේ අපිට වඩා එහායින් ඉන්න ටෙක්නොලොජි එකක් යූස් කරන කට්ටිය ඒගොල්ලෝ කිල්ල බැලුවම ඕවා මේ අහුවෙන්න පුළුවන්. ඉතින් කරන කට්ටිය ගොඩක් කට්ටිය ඉතින් රට අපි කරගෙන යන කිසි ඉෂුවක් වෙලා නැහැ. ඒක ඇත්ත. හැබැයි කොයි මොහොතක හරි අහුවෙන්න පුළුවන්. අහුවෙනකොට වාගේ මේ ස්ටෝර් එක හොඳට හැදිලා තියෙනවා අපරාධي කෙලෙම එක ඩවුන්ග්‍රේඩ් වෙයි. While we appreciate that you have chosen to utilize our site, we must කියලා තියෙනවා. ඔයා මේක අපේ පාවිච්චි කරන කියන්නේ ඒගොල්ලෝ අගය කරනවා. හැබැයි මේක අර ෆීඩ්බැක් වල තියෙන එක ඔයා අයින් කරගෙන තමයි කරන්න ඕන කියලා ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ වගේ දේවල් නොකරන තරමට හොඳයි. මම ඒකයි කියන්නේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාද්දිත් අපි හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාන්න ඕන කස්ටමර් කෙනෙක්ව අපි කොහොමද ඒක බය කෙනෙක්ට කන්වර්ට් කරන එක ගැන කියලා. නැත්තම් වෙන්නේ කස්ටමර් කෙනෙක් බල්ලා යන එක. නැත්තම් කස්ටමර්ස්ලාත් තියෙනවා. සෙලර්ස්ලා වගේම බයස්ලා තියෙනවා. මේවා ගිහිල්ලා කම්ප්ලේන් කරන කට්ටිය. කම්ප්ලේන් කරාම තමයි මේවා මේ වෙන්නේ. ඉතින් මෙතන කියන you can't relist item we have ended. Please ensure your current and future listing follow the policy. ඉතින් හිතන්න මේ අයින් කරපු listing එක හොඳට perform කරපු එක නම් අපරාධයට frustrate වෙයි එක කරගන්න බැරුව. ඒ ඒවා කරන්න යන්න එපා. මේකේ කතාවක් කියලා තියෙනවා listing for following types of items are not allowed. Social media likes, followers, shares or any type of social media engagement. වාට එතකොට අර services විදිහට ඒව විකුණන්නත් මෙතන අපහසු වෙන ගතියක් තියෙන්නේ නේද? ඒක වාට ඔලුවට තේරෙන්නේ නැති. එතකොට service to leave, manipulate or improve reviews about our products or companies. වෙන දේවල් වලට reviews විකුණන්නත් බෑ. ඒව දාන්නත් බෑ. ඒවා වාගේ අපි ගොඩක් කට්ටිය දානවා. අපි දන්නවා අලියකේ තියෙනවා footer එකට ගියාම පල්ලෙහාට ගියාම තියෙනවා description එකේදී අපිට ෆීඩ්බැක් දෙන්න මේක දෙන්න අපි මේක විදිහට ඔයාලට සර්විස් එක දෙනවා මේක දෙන්න අනිවාර්ය ෆීඩ්බැක් එක වැදගත් අන්න ඒ වගේ. ඒවා වැඩිපුරම කන්සර්න් වෙන නිසා තමයි වැඩිපුරම දාන අපි කොපි කරන නිසා තමයි ඔක මේ ගොඩක් විදිහට නොටිෆයි වෙන්නේ. ඉතින් ෆීඩ්බැක් එක ගැන ලියන්න බොහොම රිච් ටෙක්ස්ට් එකක් දාලා ලියන්න ෆීඩ්බැක් පැත්තට යන්න නැතුව ෆීඩ්බැක් එක අනිත් පැත්තට මම පොඩි ටිප් එකක් දෙන්නම් එතන normally ලියන්න leaving a negative feedback will not help you to resolve a problem hari මොනවා issues කියලා hari
if there's anything inform us, we will help you කියලා වගේ. ඒතර negative feedback එක දෙන්න එපා. මේකෙන් කිසි දෙයක් වෙන්නේ නැහැ. අපිට කියන්න අපි මේක solve කරලා දෙන්න. ඒ කියන්නේ positive feedback එක දෙන තැනට ආව එක්කන් එනවා. negative feedback දෙන්න එපා කියලා කියන්නේ. ඒ වගේ දේවල් ලියන්න පුළුවන්. ඉතින් මම ගොඩක් description එක ලියන දෙයක් ඒ කිව්වේ. ඕකෙන් පොඩ්ඩක් idea එක කරලා ලියන්න. I think මේකේ කියලා තියෙනවා because you haven't followed this policy in past කලින් කරලා නැති නිසා listing that don't follow the policy have been ended. A temporary 3-day selling restriction has been placed on your account starting on the date of the notice. ඒ දවසේ ඉඳන් මේක restrict කරලා තියෙනවා. ඉතින් මේ ටික නා සාමාන්‍ය දෙයක් මේව කරන්න. ඊට පස්සේ තියෙනවා ආයෙ තියෙනවා listing that don't follow this policy in future we will result in similar action including 7-day restriction on your account. ඉතින් මේක බොහොම බැරෑරුම නැතුණත් ඉතින් මේ වගේ restriction එන්න අපි දන්නවා ඔයගලන්ගේ මේක මොනවාද suspend වෙන තැනට එන්නේ. මෙතන අන්තිමේට මම හැම එකකින්ම ලාහට පෙන්නන එක this policy help ensure that important rules regulation and surrounding ඒ කියන්නේ laws ගැනයි මේවා ගැන regulation ගැන ඒගොල්ලෝ කියලා තියෙනවා මේක දිගටම කරොත් මේක වාගේ account එකට ගොඩු ප්‍රශ්නයක් වෙනවා කියලා. ඉතින් ඒ දේ නොකර හරියාකාර කරන්න තමයි මේව කරන්න වෙන්නේ. ඉතින් හැම වෙලෙම බලන්න මේවා තමයි flag වෙන reason සමහර ඒවා. සමහර විදිහට වෙලාවට flag වෙනවා කියන්නේ ඒව. මෙතනත් කියලා තියෙනවා all fees paid or payable for listing that are ended or hidden from search will not be refunded otherwise credited on account. මේක කියන්නේ fees ගැන. හැබැයි මෙතන මේ වගේ අවස්ථාවල වාගේ store එකක් ගිහිල්ලා ඒගොල්ලෝ හංගනවා result වලින් සමහරවිට පෙන්නන්නේ නැතුව. ඉතින් අපරාධ මේ වගේ දෙයක් කරගන්න එක. මේකට තියෙන හොඳම දේ write a rich description. හොඳ rich description එක ලියන which convert a customer to a buyer. අපිට එන්නේ ඔක්කොම customers ලා. අපේ views impressions කියන්නේ customers ලා. හැබැයි වා එක buyer කෙනෙක්ට convert කරගන්න ඕන. customers ලා buyer කෙනෙක් විදිහට convert කරගන්න පුළුවන් වෙන්නේ click එකක් දාලා ආපු එක්කෙනා වගේ description එක බලලා තමයි ඒක ගන්නෙ. description එක කොච්චර rich විදිහට තියෙනවා නම් ඔයාලට පුළුවන් customer කෙනෙක්ව buyer කෙනෙක් කරන්න. නැත්තම් ඇවිල්ලා යන ආගන්තුකෙක් ගෙස් කෙනෙක් තමයි වෙන්නේ. ඉතින් හිතන්න කොච්චර වැදගත්ද කියලා description එකේ heart එක. ඒ ගැන description ගැන වෙනම මගේ වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න මම mention කරන්නම් description එකේ. YouTube එකේ description එකේ. එතකොට ඒක බලන්න. ඒකෙන් තව ID එකක් ගන්න පුළුවන් වෙයි. අලුතෙන් බලන කට්ටිය නම්. නැත්නම් අනිත් කට්ටිය දන්නවා කොහොමද description එක title කොහොමද build up කරන්න කියලා. right හිතනවා දෙයක් ගන්න නැති කියලා මම දැක්ක දෙයක් ඒක ගොඩාක් වැදගත් වෙන නිසා මම share කරගත්තේ අපේ මේ email channel එකේ. හිතනවා දෙයක් ගන්න නැති කියලා ඒ හැමදේම අරගෙන වාගේ දියුණුවට තමයි අවශ්‍ය වෙන්නේ. නැත්නම් අපරාධේ වාගේ හොඳට sell වෙන දේවල් හොඳට හදිච්ච stores එකපාරටම කඩාගෙන වැටේ. right now thank you විශ්වාස කරලා බැලුවට. good luck, think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ sister channel එක තියෙනවා EPL Hub. ඒක English language එකෙන් තියෙන්නේ. එතකොට යක්ෂකයා channel එක තියෙනවා. groom කරගන්න professional විදියට වා හොඳ determined individual කෙනෙක් වෙන්න පුළුවන් දේවල් ඒ channel එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න වෙනසක් දකි. ඒකේ තියෙන්නම ඒකේ motto එක be the change. ඔයාට වෙනසක් කරගන්න පුළුවන් වෙයි. ඊට අමතරව අපේ group එක තියෙනවා EPL Hub. ඒකයි කලින් EPL Dropshipping Hub තිබ්බේ. දැන් EPL Hub විදියට නම් කරලා තියෙනවා. ඒකෙන් ගොඩක් දේවල් ගන්න පුළුවන්. ගොඩක් කට්ටිය groom වෙනවා. ගොඩක් කට්ටිය running නැගිටිනවා. ඒ කෙනෙකුත් ඔයා වෙන්න ඔයාද බලනවා නම් ඒ හැම කෙනෙක් විදිහටම ඔයාට පුළුවන් තනියෙන් නැගිටින්න ගොඩක් දේවල් කරගන්න. ඩ්‍රොප්ෂිප් විතරක් නෙමෙයි ජීවිතේට තියෙන හැම දේවලම ඔයා ප්‍රොෆෙෂනල් බිස්නස් එකක් ගෙනියන විදියත් එතනින් ගොඩක් විදිහට කට්ටිය හුමාරු කරගන්න හොඳ කන්ටෙන්ට් තියෙන. ඉතින් ඒකෙන් ඇවිල්ලා ඔයා දියුණු වෙන්න. අපේ EPL page එකක් තියෙනවා. ඉස්සරහ EPL page එක තමයි මුලින්ම කියන්නේ. EPL page එක අන්තිමට කියන්නේ. ඒකෙත් ගොඩක් information තියෙනවා. ඇවිල්ලා බලන්න. බොහොම ස්තුතියි එහෙනම් බැලුවට. all the very best. bring modelers to Sri Lanka. happy selling.